ඒව් කාර්කයේ බැටරි ප්‍රශ්නයට ලයිෆ් ටයිම් විසඳුමකට පහත ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න. අදාළ විෂයාංක 1, 2 සහ 3 මම ඉදිරිපත් කරනවා. ඔව් ගරු අමාත්‍යතුමා විවාදය ආරම්භ කරන්න. ගරු සභාපතිතුමනි, අද දින රෙගුලාන්සි දෙකක් සහ පනත් කෙටුම්පතක් මේ අතර මම ඉදිරිපත් කරලා තිබෙනවා. මුලින්ම ඉදිරිපත් කරලා තිබෙන්නේ 1978 අංක 2 දරන අධිකරණ සංවිධාන පනතේ 45 අයන්න වගන්තිය 61 වෙන වගන්තිය යටතේ අධිකරණ බන්ධනාගාර සහ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා ප්‍රතිසංස්කරණ අමාත්‍යවරයා විදිහට සාධන ලද අංක 2347 ඇලයිරක් 2023 8/29 දිනදී අතිවිශේෂ ගැසට් පත්‍රයේ ඉදිරිපත් කරපු රෙගුලාසි. මේ රෙගුලාසි මගින් අපි බලාපොරොත්තු වෙන්නේ ගරු සභාපතිතුමනි, පරිවාහන සහ ළමාරක්ෂක සේවා දෙපාර්තමේන්තුවේ පරිවාහන නිලධාරීන් සහ ජාතික ඒකාබද්ධ සම්බන්ධීකරණ නිලධාරීන් ශ්‍රී ලංකා ජනරජයේ ඔවුන්ට අදාළ වන බල ප්‍රදේශීය සඳහා සමාදාන විනිශ්චයකාරවරුන් විදියට පත් කරන්න. මේ සඳහා අපිට ඉල්ලීම් ඉදිරිපත් කරනු ලැබුවා පාර්ලිමේන්තු මන්ත්‍රී මණ්ඩලයේ සභාපතිවරයාගේ ඒ කමිටුව විසින්. ඒ වගේ තවත් ඉල්ලීම් ගණනාවක් ආපු නිසා අපි මේ පිළිබඳව අධ්‍යයනය කරලා බලලා එම කාණ්ඩ දෙකටම පරිවාසා ළමාරක්ෂක සේවා දෙපාර්තමේන්තුවේ පරිවාස නිලධාරීන් සහ ජාතික ඒකාබද්ධතා සම්බන්ධීකරණ නිලධාරීන් කියන කාණ්ඩ දෙකට ශ්‍රී ලංකා ජනරජයේ සමාදාන විනිශ්චයකාරවරුන් විදියට කටයුතු කරන්න 2023 8/29 දින ඉඳලා බලපවත්වන පරිදි බලය ප්‍රදානය කරලා තිබෙනවා. මේකට බලපාපු කරුණු ගණනාවක් තියෙනවා කරු සභාපතිතුමනි. මේ දරුවන්ගේ පරිවාස ස්ථානවල ඉන්න දරුවන්ගේ අවශ්‍යතාවයන් සඳහා නොයෙක් අවස්ථාවලදී ලිපි ලේඛන සකස් කිරීමට මේ නිලධාරීන්ට වගකීමක් පැවරලා තියෙනවා. බොහෝ අවස්ථාවල දිවුරුම් ප්‍රකාශ ඉදිරිපත් කරන්න සිද්ධ වෙලා තියෙනවා. ඉතින් මේ වගේ අයගේ දිවුරුම් ප්‍රකාශ සඳහා පිටස්තර සමාදාන විනිශ්චයකාරවරුන් සොයා ගැනීමේදී ගැටලු මතුවෙනවා, ප්‍රායෝගික ප්‍රශ්න මතුවෙනවා. ඒක නිසා අපි කල්පනා කරනවා මේ මගින් ඒ සේවාව පුළුල් ලෙස සාර්ථක ලෙස පවත්වාගෙන යන්න ඔවුන්ට අවස්ථාව ලැබෙනවා කියලා. ඒ වගේම අනිකුත් රෙගුලාසිය තමයි 1978 අංක 2 දරන අධිකරණ සංවිධාන පනතේ 45 අයන්න වගන්තියේ 61 වන වගන්තිය යටතේ මා විසින් සාධන ලද රෙගුලාසි ගැසට් පත්‍රයේ පළ කරන ලද අංක 2339 ඇලයිරක් 06 දරන 2023 ජූලි 4 වෙනි දිනති ගැසට් පත්‍රයේ පළ වෙච්ච නියෝග. අපි 2016 වසරේ අංක 1954 ඇලයිරක් 34 දරන අතිවිශේෂ ගැසට් පත්‍රය මගින් සෑම ග්‍රාම සේවා කොට්ටාශයකම සේවය කරනු ලබන ග්‍රාම නිලධාරිවරුන්ට තම ග්‍රාම නිලධාරී කොට්ටාශයේ පිහිටි ප්‍රාදේශීය ලේකම් කොට්ටාශය තුළ සමාදාන විනිශ්චයකාරවරයෙකු ලෙස කටයුතු කිරීමට අවස්ථාව ලබා දුන්නා. එය නිල බලයෙන් ලැබෙන තනතුරක් විදිහටයි අපි ලබා දුන්නේ. ඊට අමතර ලෙස ප්‍රාදේශීය ලේකම් කොට්ටාශවල පරිපාලන ග්‍රාම සේවා නිලධාරිවරුන් කටයුතු කරනවා. ඔවුන් එම ගණයට ඇතුළත් කරලා තිබුණේ නැහැ. ඒක නිසා සෑම ප්‍රාදේශීය ලේකම් කොට්ටාශයකම ස්ථිර සහ සක්‍රීය සේවයේ නියුතු පරිපාලන ග්‍රාම නිලධාරිවරුන් නිල බලයෙන් ශ්‍රී ලංකා ජනරජයේ සමාදාන විනිශ්චයකාරවරුන් විදියට පත් කරන්නටයි මෙම රෙගුලාසි අපි නිකුත් කරනු ලැබුවේ. ඒකම ගරු සභාපතිතුමනි, අපි ඉදිරිපත් කරලා තිබෙනවා පනත් කෙටුම්පතක්. That is the bill title conferring the honor of senior instructing attorney at law. Honorable Chairman, as you are aware, you being a member of the legal profession, you are aware the legal profession is having two branches since the inception, especially during the period of British rule. This system started, and the two branches were consisting of barristers and proctors. It was said as advocates and peragadoru. And they were functioning in two different capacities.
always proctors were instructing advocates to appear on behalf of his clients and to argue cases, also to attend to any other documentary work, whatever the instruction that the counsel get from the instructing attorney, the proctor, that he was empowered to do it. This difference is there still in the United Kingdom and many of these Commonwealth countries. But in Sri Lanka, that there was a deviation from this practice. It was during the Felix Das Bandaranaike when he was the Minister of Justice in 1973 or 74. He unified both branches. In other words, that the both branches were merged into one category. Anybody who is qualified to is successful in the examination of the Sri Lanka Law College, and after having a particular period of training under a senior lawyer, then they were entitled to enroll as attorneys at law of the Supreme Court. Then the attorneys at law, they were entitled to, they had the privilege of practicing as lawyers, commencing from the magistrate court or the primary court up to the Supreme Court. And this system continued under the administration of justice law, but with the change of the government in 1977, the system continued, but that the procedure, administration of justice law was changed and it was repealed by introducing the old civil procedure code, which had been enacted, I think, in 1880s. So the over 130 years old law that prevailed in our country in as far as the civil practice is concerned, that is the basic procedure. And with this new enactment of the old civil procedure code, again, the section 24 and 27 came into power of the civil procedure code, whereas the two categories had been categorically identified. One category as instructing attorneys who are empowered to file proxy on behalf of a litigant. In a civil litigation, no lawyer can appear unless the litigant, the party, has given in writing the authority for a lawyer to appear and defend that party. And therefore the proxy is the basic document where the litigants can sign it and entrust the lawyer. When the proxy is filed, he himself can appear, but instead of himself is appearing and arguing the case, that he has the authority to retain another senior lawyer. That is called the advocate, or now we of course in common jargon we call as counsel. Then the instructing attorneys are used to retain counsel. Irrespective of the fact that there had been a significant change in 1974, this system that we have started over 200 years ago, that our Supreme Court has completed now 200 years. Now throughout during the history that these two branches continued. And as legal profession, though, the administration of justice that you cannot perform by one organ, one stakeholder, then all the stakeholders will have to get together. That includes the judges, prosecutors, the police, the counsel, then the instructing attorneys, and the court staff, that everybody will have to contribute for the functioning of this proper functioning of administration of justice. Now in these professions that there had been inveterate practice adopted by the British Parliament and the courts, it goes back to, I think, 15th century, whereas the first King's Counsel was Francis Bacon. The Francis Bacon was appointed as a King's Counsel by the King in recognizing his services and talents that he displayed in this profession, and also his loyalty toward his country. As a result, that this practice had been continued for more than, I think, for 500 years. In Sri Lanka also, during the British period, they adopted here and they appointed King's Counsel. After the demise of the king, of course, in 1952, when Queen Elizabeth II came into
power when she was enthroned, this designation was changed into instead of King's Council became Queen's Council. Now again, Honorable Chairman, that last year when the Queen passed away, when a new king came in, enthroned, the Charles the second, no, the third, second. Now again that name is, that designation is automatically changed into King's Council. In our country, you may recall, with the repeal of the Salisbury Constitution, the first Republican Constitution came into power in 1972. Since then, this system was stalled. There was no system to appoint or recognize the talented and skillful senior lawyers. There was no system to confer an honorary title and privilege to them. Then government introduced senior attorneys, SA. And there were a lot of respected senior lawyers at that time, like late H.L. De Silva, Mr. Nimal Senanayaka, Mr. Ken Choksi, Mr. Eric Kamarasinghe, that so many senior lawyers were appointed as senior attorneys when former President Honorable Mahinda Rajapaksa was in the parliament at that time. And you recognize that new title as senior attorney. With the enactment of the Second Republican Constitution in 1978, that the senior attorney system also was automatically abolished. But the Parliament introduced a new system. New system means that the new name, but the old system, that is to recognize the members of the legal profession who had served a yeoman service to the legal profession, and also those who have maintained the high standard of integrity. And they were conferred the title of President's Counsel. Now, all the senior attorneys who were appointed prior to 1978 also considered as President's Counsel. Now, this privilege had been always extended, but of course subject to various limitations. That had been extended only to the members of the legal profession who are practicing as counsel or advocates. But the legal profession, basically there are two branches, as I said, that is instructing attorneys also there. The numbers of course is very small, those who are practicing as counsel. But those who are practicing as instructing attorneys are the majority. But there is no any system to appreciate the service that they are rendering to the, not only to the legal profession, to the nation. And therefore that we thought that this will have to introduce a system just to recognize. Then by recognizing, by conferring this kind of title, that the members of the legal profession also will be compelled to maintain the highest standard of the integrity and their eminency. Then that is to display their skills, and that is why we now propose that these legal members of the legal profession who are practicing as instructing attorney also to be conferred this title, the honor of senior instructing attorney at law. As you are aware, Honorable Chairman, some in other countries like that, say Australia, maybe United Kingdom, Ireland, sorry, not Ireland, that Wales, in their jurisdictions that they confer the Queen's Counsel or King's Counsel honorary title and the privilege even to those who are practicing as instructing attorneys. Then the question arises, then why we do not recognize our own people? And we discussed this matter in length, whereas the Honorable Chairman was taking part of it in the committee where that Honorable John Senaviratna was chairing it even yesterday. And we all came into an agreement that this recognition should be encouraged and appreciated. And at the same time that Honorable Chairman, you yourself suggested that there has to be some criterion, some system on what basis that we are going to do it. And as a result that we have proposed an amendment by empowering the minister to make regulations or the rules
That is just to uh, define the criterion on which that you will select for the purpose of appointment by the president, and that's we have done it. And originally we have proposed those instructing attorneys who have completed for a period well over 35 years, but there were so many requests, especially from the Bar Association of Sri Lanka also. Therefore now we are agreeable, that's the experience, the length of experience instead of 35 that we will substitute 25 years in the profession. On the other hand, your chairman, that honorable chairman, you will agree with me that no purpose of giving this honorary title at the last stage of the life. That's the, you must give it at a time where that they can practically get involved in a much, that's the vigor, with the much robust and vigor is there, that you will have to confer this kind of title, then only that will serve the purpose that we are expecting from them. ඉතින් ඒකත් එක්ක ගරු සභාපතිතුමනි අපි යෝජනා කරන්නේ මේ උපදෙස් දෙන නීතිඥවරුන් විදියට කටයුතු කරන නීතිඥවරුන් විශාල සංඛ්‍යාවක් ඉන්නවා. කවුන්සල්ලා විදියට නැත්නම් ඇඩ්වොකේට්ලා විදියට සේවය කරන අයට වඩා විශාල වැඩි ප්‍රමාණයක් ඉන්නේ මේ ශාස්ත්‍රයේ. ඉතින් මේ ශාස්ත්‍රයේ බොහෝම ජ්‍යෙෂ්ඨ අය, වෘත්තීය ගෞරවය ඉතා ඉහළින් ආරක්ෂා කරපු අය, වෘත්තියට විශාල සේවයක් කරා වගේම තරුණ පරම්පරාවට කනිෂ්ඨ නීතිඥවරුන්ට විශාල වශයෙන් උදව් කරපු, මඟ පෙන්වපු උදවිය, ඒ වගේම නීති සාහිත්‍ය වර්ධනයට දායක වෙච්ච අය. ඉතින් ඒ අය සම්බන්ධයෙන් මේ ගෞරවය ලබා දීමට කටයුතු කිරීම මම හිතනවා මේ අපි පාර්ලිමේන්තුව විදියට ගත්ත ඓතිහාසික තීන්දුවක්. ඒ නිසා සියලු දෙනාගේ සහාය අපිට මේ වෙන විටත් ප්‍රකාශයට පත් වෙලා තියෙනවා. ඒ පිළිබඳව මම ස්තුතිවන්ත වෙනවා. ඒකම ගරු සභාපතිතුමනි, මම මිට සති දෙකකට විතර පෙර මුලතිව් දිසා සහ මහේස්ත්‍රාත් විනිසුරුවරයාගේ ඉල්ලාස්වීම පිළිබඳව ප්‍රශ්න ගණනාවක් මතු කරා. ඒ පිළිබඳව මම කරුණු සොයලා බලලා මේ පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරනවා කියලා පොරොන්දුවක් වුණා. ගරු සභාපතිතුමනි, මේ මුලතිව් දිස්ත්‍රික් සහ මහේස්ත්‍රාත් විනිසුරු ටී සරවණ රාජ මහත්මයා 2023 ඔක්තෝබර් මාසයේ සමාවෙන්න 2023 සැප්තැම්බර් මාසයේ 23 වෙනි දින ලිපියක් ලියලා තියෙනවා අධිකරණ සේවා කොමිෂන් සභාවට. ඒ ලිපිය කියන්නේ I hereby inform you that I resign my post of district judge, post of magistrate, post of family court judge, post of primary court judge, post of small claims court judge, post of juvenile court judge due to threat of my life and due to lot of stress. Please accept my resignation. එතකොට මේ ලිපියේ එතුමා කියලා තියෙනවා ඔහුට තිබෙන ජීවිත තර්ජන, life of my threat of my life, ජීවිත තර්ජන සහ ඔහුට තියෙන ආතතිය. එතකොට මේකේ තියෙන ජීවිත තර්ජනය මොකක්ද කියලා කියලත් නැහැ. මේකේ ආතතිය කියන එක මොකක්ද කියලා කියලත් නැහැ. හැබැයි ඉතින් විනිසුරුවරයෙක් වුණාම ආතතිය නැති කෙනෙක් හොයාගන්න බෑ. මොකද අධිකරණයේ ඇවිල්ලා දෙපාර්ශ්වයක් විසින් ඉදිරිපත් කරන එකකට එකක් පරස්පර විරෝධී කරුණුත් එක්ක ඕනම කෙනෙකුට ඒක මානසික යම්කිසි තත්ත්වයක ආතතියක් ඇති වෙන්න පුළුවන්. හැබැයි ඒක ගැන නෙමෙයි මේ කියන්නේ. එහෙම අස් වෙනවා නම් ලංකාවේ ඉන්න විනිසුරුවරුන් සියලු දෙනාම ඉල්ලලස් වෙන්න ඕනේ. කාටවත් මේ රැකියාව මේ වෘත්තිය කරන්න බෑ. ආතතිය අපිටත් තියෙනවා, මේ පාර්ලිමේන්තුවේ යනකොට අපිටත් තියෙනවා ආතතියක්. අපි අද දිනේ වැඩ කටයුතු වලට ලෑස්ති වෙන්න ඕන, ඒවට නිවැරදි පිළිතුරු හොයා ගන්න ඕන. අපි කියන දේ ජනතාවට යන නිසා ඒවා 100%ක් නිවැරදිද කියලා අපි හොයලා බලන්න ඕනේ. ඉතින් ආතතිය තියෙනවා. ඔබතුමාට කොච්චර ආතතියක් තියෙනවද ඔතන පැය භාගයක් වාඩි වෙලා ඉන්නකොට? එහෙමනම් ඔබතුමා පාර්ලිමේන්තුවෙන් ඉල්ලලස් වෙන්න එපයි. ඉතින් ඒ ආතතිය තියෙන දැනෙන බව දැන තමයි මේ වෘත්තීන් වලට එන්න ඕන. සමහර වෙලාවට විනිසුරුවරුන්ට නැති ආතතියක් නීතිඥවරුන්ට තියෙනවා. මේ මොකද විනිසුරුතුමා දෙපැත්ත අහගෙන ඉඳලා තීන්දුවක් දෙන එක විතරයි තියෙන්නේ. හැබැයි නීතිඥවරු හුඟක් බලාපොරොත්තු දියාගෙන මිනිස්සුත් බලාගෙන ඉන්නවා මගේ නීතිඥ මහත්මයා නඩුව දිනලා දෙනකම් කොහොම හරි කියලා. ඉතින් නීතිඥවරු එළි වෙනකම් පාඩම් කරනවා. පොත් කඳු පිටින් ගහලා ගෙනල්ලා තර්ක ඉදිරිපත් කරන ආතතිය තමයි. ඉතින් මේක අපේ රටට ලොකු අපහාසයක් කරන්න මේ වගේ ආතතියක් පාවිච්චි කරනවා නම් කවුරු හරි ඒක මං හිතන්නේ රටට කරන ලොකු අපරාධයක්. අනිත් එක මරණීය තර්ජනය. දැන් මේ මරණීය තර්ජනයක් තිබුණා නම් ඒක දැනුම් දෙන්න ක්‍රමවේද තියෙනවා.
මරණීය තර්ජනයට ක්‍රියාත්මක කරන ඔහුටමත් බලය තියෙනවා. ඔහු මහේස්ත්‍රාත්වරයෙක්. ඕන පුජ්‍යලයකට විරුද්ධව වරෙන්තුවක් නිකුත් කරන්න, සිතාසියක් නිකුත් කරන්න, පොලිස්පතිවරයාට නියෝගයක් දෙන්න, අල්ලගෙන එන්න කියලා ගිහිල්ලා. මේ ඔක්කොම බලය තියෙන්නේ එතුමාට, අපිට නෙවෙයි. පාර්ලිමේන්තුවට මුකුත්ම බලයක් නැහැ. එතකොට මේ බලය ඔක්කොම තියාගෙන ඔහුගේ ලියුම සැප්තැම්බර් 23 ලියලා හැබැයි කොමිසමට එවන්නේ 27. ඒ 27 ඒ කාල සීමාව තුළ ඔහු කොළඹ හිටියා. තානාපතිවරු දෙදෙනෙක් මුණ ගැහුණා. ඔහුගේ කාර් රථය තවත් කෙනෙකුට විකුණලා මුදල් ගත්තා. ඔහුගේ ගුවන් ගමන් බලපත්‍රය ඕඩර් කරලා තියෙන්නේ ඇමරිකාවේ රෙජිස්ටර් වෙච්ච මොබයිල් ෆෝන් එකකින්. එමනම් මේ පිළිබඳවත් බරපතල සැක සංකා කාරණා ගණනාවක් මෙතෙන්දි මතුවෙනවා. මේ සම්බන්ධව අධිකරණ සේවා කොමිෂන් සභාවත් පරීක්ෂණයක් පැවැත්තුවා. ඒ පරීක්ෂණ සඳහා නිලධාරීන් ගණනාවක් යවලා මුලතිව් මහේස්ත්‍රාත් දිසා අධිකරණයට එහි මේ සම්බන්ධව තොරතුරු ගන්න පුළුවන් සියලුම නිලධාරීන්ගෙන් ප්‍රකාශන අරගෙන තිබෙනවා. ඒ සියල්ල අරගෙන අධිකරණ සේවා කොමිසම අපිට දීලා තිබෙන ඒගොල්ලන්ගේ මේ සොයා ගැනීම අනුව බොහොම පැහැදිලි ඒ අනාවරණය වුණ කරුණු තුන මම කියවනවා ගරු සභාපතිතුමනි. ටී සරවණ රාජා මහතාගේ 2023 9/23 දිනති ලිපියේ සඳහන් කර ඇති ආකාරයේ ජීවිත තර්ජනයක් හෝ ආතතිමය තත්ත්වයක් පිළිබඳව ඒ මහතා විසින් අධිකරණ සේවා කොමිෂන් සභාවේ කිසිදු සමාජිකයෙකුට හෝ ලේකම් ඇතුළු එම කොමිෂන් සභා ලේකම් කාර්යාලයේ කිසිදු නිලධාරියෙකුට හෝ සේවකයෙකුට හෝ මුලතිව් දිසා මහේස්ත්‍රාත් අධිකරණයේ ටී සරවණ රාජා මහතා සමග සමීපව රාජකාරී කටයුතු කළ කිසිවෙකුට කිසිදු ආකාරයේ දැනුම් දීමක් කර නොමැති බව. 2. ටී සරවණ රාජා මහතා මුලතිව් දිසා විනිසුරු මහේස්ත්‍රාත් ලෙස අධිකරණමය වශයෙන් ලබා දුන් නියෝග සහ සබදිව අභියාචනාධිකරණයේ පවරා ඇති නඩුවලදී ඔහු වෙනුවෙන් නීතිපතිතුමාගේ සහාය ලබා ගැනීමට 2023 9/23 වන දිනට පූර්වාසන්නයේ අවස්ථා කිහිපයකදී අධිකරණ සේවා කොමිෂන් සභා ලේකම් කාර්යාලයේ සමග ඔහු සම්බන්ධ වී කටයුතු කළද ඒ කිසිදු අවස්ථාවකදී හෝ ඉහත පරිදි ජීවිත තර්ජනයක් හෝ ආතතිමය තත්ත්වයක් තිබූ බවට කිසිදු ආකාරයකින් හෝ ඔහු විසින් ඇඟවීමක් සිදු කර නොමැති බව. ගරු සභාපතිතුමනි, මේ පිළිබඳව මම කියන්න ඕනේ සමහර මාධ්‍යවල පළ කළා නීතිපති ඔහුට එන්න කියලා ඔහුට නඩු තීන්දුව වෙනස් කරන්න කියලා බලපෑම් කරා කියලා. ඒ ප්‍රකාශය මුළුමලින්ම අපි හෙලා දකිනවා. ගරු සභාපතිතුමනි, නීතිපතිතුමාට කිසිම මනාවක් තිබුණේ නැහැ මේ මහේස්ත්‍රාත්තුමාව ඔහුගේ කාර්යාලයට ගෙන්න ගන්න. ඔහුට එහෙම එන්නයි කියලා නීතිපතිවරයා දැනුම් දීලත් නැහැ. මේ මහේස්ත්‍රාත්තුමා දීපු නියෝගයක් සම්බන්ධව අභියාචනාධිකරණයේ නඩු කීපයක් තියෙනවා. මේ මහේස්ත්‍රාත්තුමා ඒකේ එක වගඋත්තරකාරයෙක්. ඒක නිසා ඔහු උපදෙස් තියෙනවා අධිකරණ සේවා කොමිෂන් සභාවෙන් ඒ පිළිබඳව ඔහු ගත යුතු ක්‍රියාමාර්ගය. ඒ සාකච්ඡාවේ ප්‍රතිඵලයක් විදිහට එකගතාවයකට ඇවිල්ලා තිබෙනවා. ඔහු රජයේ මහේස්ත්‍රාත්තුමා කියන්නේ රජයේ නිලධාරියෙක්. ඔහු වෙනුවෙන් පෙනී සිටින නීතිපතිතුමාට බලයක් තියෙනවා. ඒක නිසා ඔහු ගිහිල්ලා නීතිපතිතුමාගෙන් ඉල්ලීමක් කරා ඔහු වෙනුවෙන් පෙනී සිටින්න. ඒකට නීතිපතිවරයාත් ඔහුගේ එකඟත්වය පළ කරා හැරෙන්නට නීතිපතිවරයාත් මේ මහේස්ත්‍රාත්තුමාත් අතර වෙන ගනුදෙනුවක් නැහැ. කිසිදු බලපෑමක් සිදු කරලා නැහැ කියලා තමාත් වගකීමෙන් යුතුව මම කියනවා. ඊළඟට තුන්වෙනුව ගරු සභාපතිතුමනි, ටී සරවණ රාජා මහතා විසින් 2023 8/29 වෙනි දිනතිව දින 7ක් සඳහා ගරු ඇමතුමා ගරු සභාපතිතුමනි, මේ එහෙම මේ ඔඩිටර් ඇටර්නි ජෙනරල්ට පුළුවන්ද මැජිස්ට්‍රේට් කෙනෙක්ව ගෙන්නන්න එයාගේ චේම්බර් එකට එහෙම දැනගැනීම සඳහා මම අහන්නේ. එහෙම ඉඩක් තියනවද? ගෙන්නන්නත් පුළුවන්. ගෙන්නන්නත් පුළුවන්, කැමැත්තෙන් එන්නත් පුළුවන්. කැමැත්ත එන එක නෙමෙයි, ගෙන්නන්න පුළුවන්ද කියලා. නෑ, වෙනේවට බෑ. මහේස්ත්‍රාත්වරයෙකුට කන්සල්ටේෂන් එකට මහේස්ත්‍රාත්වරයෙක් වෙනුවෙන් ඉල්ලීමක් කරොත් ඔහු වෙනුවෙන් ඒ නඩුවේ පෙනී හිටින්න කියලා ඔහුව ගෙන්නන්න ඕන වෙලාවක පුළුවන්. එතකොට මේ අවස්ථාවේදී ගෙන්වීමක් කරේ නෑ. අධිකරණ සේවා කොමිෂන් සභාවේ උපදෙස් පතපුවම මහේස්ත්‍රාත්තුමා
එතුමාට උපදෙස් දීලා තියෙනවා එතුමා වෙනුවෙන් පෞද්ගලික නීතිඥවරු අල්ලන්න අවශ්‍ය නැහැ. එතුමා රාජකාරී කටයුත්තක් කරේ නීතිපතිගේ උපදෙස් අනුව නීතිපතිට පෙනී සිටින්න කියලා ඉල්ලීමක් කරන්න. නෑ සාමාන්‍ය විදියට බෑ. ඔව්. හැබැයි නඩුවක් තිබිලා ඉල්ලීමක් කරා. දැන් මෙතන අධිකරණ සභා කොමිෂන් සභාවේ ලේකම්තුමා පැහැදිලි ලෙස ඔහුට දැනුම් දීලා තියෙනවා නීතිපතිතුමාට උපදෙස් දුන්නොත් එතුමා පෙනී හිටී කියලා. ඒ අනුව ස්වේච්ඡාවෙන් තමයි නීතිපති දෙපාර්තමේන්තුව ආවේ. මේ අපේ රටේ නීතිපති දෙපාර්තමේන්තු ඉතිහාසෙවත් කවුරුවත් නීතිපති දෙපාර්තමේන්තුවට බලෙන් ගෙන්න ගත්තයි කියලා කවදාවත් කියලාත් නැහැ චෝදනාවක්වත් නැහැ. ඉතින් කොහොමද මහේස්ත්‍රාත්වරයෙක් බලෙන් ගෙන්න ගන්නේ? මොකටද? ඒක නිසා ගරු සභාපතිතුමනි මේ රට තුල නිර්මාණය වෙච්ච වැරදි මතය නිවැරදි වෙන්න ඕනේ. ඒකයි මම මේ කරුණු සම්පූර්ණයෙන් ඉදිරිපත් කරන්නේ. තුන්වෙනි කාරණය ටී සරවණරාජ මහතා විසින් 2023යි 8යි 29 වෙනි දිනතිව දින 7ක් සඳහා ඒ කියන්නේ 2023 සැප්තැම්බර් 25 වෙනි දින සිට 2023 ඔක්තෝබර් 1 වෙනි දින දක්වා රෝගියෙකු බැලීම සඳහා ඉන්දියාවේ තමිල්නාඩුවට යාමට විදේශ නිවාඩු ඉල්ලා ඇති බව සහ අධිකරණ සේවා කොමිෂන් සභාව විසින් ඔහුගේ විදේශ නිවාඩුව සැප්තැම්බර් 25 සිට ඔක්තෝබර් 1 දක්වා අනුමත කර ඇත. ඒතර එතුමා නිවාඩු අරන් තියෙනවා. හැබැයි නිවාඩු අරගෙන තියෙන්නේ මේ ආතතිය නිසාවත් මරණීය තර්ජනය නිසාවත් නෙවෙයි රෝගියෙක් බලන්න යන්න ඉන්දියාවට යන්න. ඉතින් ඒ අවසරය දීලත් තියෙනවා. ඉතින් ඒ නිසා අපි මෙවැනි සිද්ධි සාමාන්‍යයෙන් මේවා ඇති නොවෙනවනේ මේවා ඇති වෙනවා. හැබැයි මේක මේ රටේ අධිකරණයේ විශ්වාසය බිඳහෙලීම සඳහා මහා ඛේදවාචකයක් විදියට භාවිතා කරලා බොහෝ දෙනා කතා කරපේ ගැන අපි කනගාටු වෙන්න ඕන. අනිත් එක මෙතුමාගේ කියනවා නම් මෙතුමා විදේශ ගත වීමට කලින් අදහසක් තියෙන්නත් ඇති. මොකද මෙතුමා පිළිබඳව බරපතල චෝදනා මෙතුමාගේ හැසිරීම පිළිබඳව බරපතල චෝදනා ඔහුට විරුද්ධව අධිකරණ සේවා කොමිෂන් සභාවට ඔහුගේ බිරිඳ ඉදිරිපත් කරලා තියෙනවා. ඒක නිසා කොමිෂන් සභාව ඔහු ගෙන්නලා ප්‍රශ්න කරලා ඔහුට අවවාද කරලා තියෙනවා. විනිසුරුවරයෙක් විදියට හොඳින් හැසිරෙන්න කියලා. ඉතින් ඒ තත්ත්වය තියෙද්දි තමයි මේ විනිසුරුතුමා එහෙම ගිහිල්ලා තියෙන්නේ. ඉතින් ඒකේ යටි අරමුණු කුමක්ද කියලා අපිට හොයන්න උවමනාවක් නැහැ. තවදුරටත් ඔහුගේ ඉල්ලාස්වීම අධිකරණ සේවා කොමිසම තාම බාර අරගෙනත් නැහැ. අධිකරණ සේවා කොමිෂන් සභාව සුදුසු තීන්දුවක් ගනීවි. අපි ඒකට කිසිසේත් මැදිහත් වෙන්නෙත් නැහැ. ඒකට මැදිහත් වෙන්න අපිට බලයකුත් නැහැ. ඊළඟට ගරු සභාපතිතුමනි තවත් කාරණයක් මේ දිනවල පුවත්පත්වල හුඟක් දැඩි ලෙස කතාවට ලක් වෙනවා මේ පාස්කු ප්‍රහාරයට හා සමාන තවත් ප්‍රහාරයක් එල්ල කරන්න සූදානමක් තියෙනවා කියන කාරණය. දැන් ඕක ගැන මම මෙතන ඉඳලා 2016 කියලා හොඳටම බැට කෑවා. මාස 29කට විතර කලින් මෙහෙම තර්ජනයක් තියෙනවායි කිව්වයි කියලා කවුරුවත් රස්තවාදීන්ට ගැහුවේ නැහැ මට ගැහුවා. මං ඉතින් ඉවසගෙන හිටියා. දැන් මේ මෑත මීයේ පෙරේදා ඉඳලා තවදුරටත් එවැනි ප්‍රචාරයක් තියෙනවා නොයෙකුත් ආකාරයට මේක ඇත්තද නැත්තද දන්නේ නැහැ. හැබැයි මාධ්‍ය මගින් ප්‍රචාරය කරනවා මේක සුළු කොට තකන්නත් අපි හොඳ නැහැ. මේ තත්ත්වය මතුවේනේ ගරු සභාපතිතුමනි මම කියන්නම් මේ තත්ත්වය මතුනේ කොහොමද කියලා. මේ තත්ත්වය මතුනේ මට පණිවිඩයක් ලැබුණා ගිය අගෝස්තු මාසේ 26 වෙනිදා. ගිය අගෝස්තු මාසේ 26 වෙනිදා මහනුවර කටුගස්තොට පොලිසියේ සේවය කරන සබ් ඉන්ස්පෙක්ටර් කෙනෙක් උප පොලිස් පරීක්ෂකවරයෙක් තැන්න කුඹුර මාර්ග බාධකයේ හිටියා. ගිය අගෝස්තු 26 උදේ මේ තැන්න කුඹුර මාර්ග බාධකයේ මේ උප පොලිස් පරීක්ෂකවරයා ඉන්න වෙලාවේ පල්ලකැලේ අපේ වන්දනාගාර දෙපාර්තමේන්තුවේ බස් රථයක් මෙතනින් මාර්ග බාධකය හරහා යන්න ආවා. ඒ යන්න ආපු වෙලාවේ ඒක සාමාන්‍යයෙන් ස්ලෝ වෙනවනේ වේගය අඩු ගමන් මේ පොලිස් නිලධාරියට ලිපියක් දුන්නා. මගේ ලිපිය මා ළඟ තියෙනවා ඒකේ පිටපත. මේ පොලිස් නිලධාරියට ලියුමක් දීලා ඔහුට කියලා තියෙනවා මේ ලිපිය මට ලැබෙන්න සලස්සන්න කියලා. මගේ නම කියලා තමයි කියලා තිබුණේ. ඊට පස්සේ මේ පොලිස් නිලධාරියා මගේ අංකයට එදිනම ඒම අවස්ථාවේදීම දුරකථන ඇමතුමක් දුන්නා. ඒ දුන්න වෙලාවේ මම කිව්වා ඔහුට මේ ඔය කියන ලිපිය මට තැපෑලේ එවන්නට කලින් මට WhatsApp කරලා එවන්න කියලා. ඒ ලිපිය මා ළඟ තියෙනවා. මේ ලිපිය මට එව්වා. මේ අගෝස්තු 26. එතකොට මේ ලිපියේ දීපු ගමන් තමයි
මේ පණිවිඩේ දීලා තියෙන්නේ පාස්කු ප්‍රහාරයට සම්බන්ධ සැකකාරයෝ 5 දෙනෙක් ඉන්නවා මේ පල්ලේ කැලේ ඔහු හිටපු සිරගෙදර. ඔවුන් දිගටම සාකච්ඡාවට කීපයක් පැවැත්තුවා. තවත් ප්‍රහාර කීපයක් එල්ල කරන්න පාර්ලිමේන්තුව ගංගාරාමේ පන්සල ගෙලෙම කීපයක් ස්ථාන කීපයක් සඳහන් කරා. ඒතර මම ඒක ගෙනල්ලා ඒක ලැබුණ ගමම්ම ඒ පිළිබඳව සම්පූර්ණ විස්තරේ පොලිස්පතිතුමාටත් බුද්ධි අංශේ ප්‍රධානියටත් බන්ධනාගාර අධ්‍යක්ෂක කොමසාරිස් ජෙනරල් තුමාටත් ලබා දුන්නා. ඒ අනුව මම උපදෙස් දුන්නා බන්ධනාගාරයේ ඇතුලෙන් බන්ධනාගාර කොමසාරිස් ජෙනරල් වරයාට අපක්ෂපාතී පරීක්ෂණයක් සමීක්ෂණයක් වහාම මේ පිළිබඳව සිද්ධ කරන්න කියලා ඔහු ඒ පරීක්ෂණ කටයුතු කරගෙන යනවා. ඒකම පොලිස්පතිතුමාට දැනුම් දුන්නා මේ පිළිබඳව පරීක්ෂණයක් කරන්න කියලා. ඒකම බුද්ධි අංශයේ ප්‍රධානියට කිව්වා මේක ගැන පරීක්ෂණයක් කරන්න කියලා අංශ 3න්. මේක මේ පිළිබඳව සාමාන්‍ය අපිට මේ බන්ධනාගාර දෙපාර්තමේන්තුවෙන් දැනගන්න ලැබුණා මේ තොරතුරු දුන්න තැනැත්තත් ඉරකරුවත් මේ බන්ධනාගාරයේ ඔය පාස්කු ප්‍රහාරයට සම්බන්ධව සැකපිට ඉන්න සැකකරුවෝ 5 දෙනාත් අතර යම්කිසි බහිම්බස් වීමක් සිද්ධ වෙලා තියෙන අවස්ථා කීපයක. ඒ බහිම්බස් වීම කුමන හේතුවක් නිසා වුණාද කියලා අපි තාම දන්නේ නැහැ. ඒක නිසා මේ ප්‍රකාශය මේක ඇත්තට කිව්වද නැත්නම් උන් එක දින තරහකට කිව්වද කියන කාරණේ දන්නේ නැහැ කියන එක තමයි බන්ධනාකාර කොමසාරිස්වරයාගේ පරීක්ෂණයේදී හෙළිදරව් වුණේ. ඒ වුණත් අපිට තියෙන නරක අත්දැකීම් නිසා අපිට මේ කිසිවක් සුළුවට තකන්නට බැරි නිසා පැහැදිලි උපදෙස් ලබා දුන්නා පොලිසියට බුද්ධි අංශයට මේ පිළිබඳව කටයුතු සොයලා බලලා අවශ්‍ය පියවර ලබා ගන්න කියලා ආරක්ෂක අංශවලයක වගකීමක්. එතකොට මේ සැකකාරයා මම දැක්කා පහුගිය දවස්වල දවස් 2කට 3කට කලින් මහේස්ත්‍රාත් අධිකරණයේ අනුරාධපුරයේ යම් ප්‍රකාශයක් කරලා තිබුණා. ඒ මහේස්ත්‍රාත් අධිකරණයේ නීතිඥවරුන් ඒ පිළිබඳව මට තොරතුරු ලබා දුන්නා. ඒ ප්‍රකාශය අහලා මහේස්ත්‍රාත්තුමාටත් යම් කිසි සැකයක් ජනිත වෙලා තියෙනවා. ඒක නිසා උගත් මහේස්ත්‍රාත්තුමා ඒ පිළිබඳව සම්පූර්ණ පරීක්ෂණයක් පවත්වන නියෝගයක් දීලා තියෙනවා. ඒක තමයි මේකේ තියෙන මේ පිළිබඳව තියෙන යථා තත්ත්වයේ සත්‍ය තත්ත්වය හෙළිදරව් කරේ. ඉදිරියේදී පරීක්ෂණ වලින් ඇත්තට මේ වගේ උත්සාහයක් තියෙනවද නැද්ද කියන කාරණය ආරක්ෂක අංශ විසින් අපිට හෙළිදරව් කරන්නට ඕන. ඒකම ගරු ලීෆ් කාර්කයේ බැටරි ප්‍රශ්නට ලයිෆ් ටයිම් විසඳුම ලීෆ් හවුස් අමතන්න.